විවාහය කියන්නේ එකම වහලක් යටට එන එක විතරක් නෙවෙයි. ඒක එකම හීනයක් වෙනුවෙන් දෙන්නෙක් එකතු වෙන ගමනක්. ලෝකයට පේන්න ලස්සනට වෙඩින් එකක් ගන්න එක ලේසි. හැබැයි ලෝකයට නොපෙනී එකිනෙකාට ගරු කරමින් ජීවත් වෙන එක තමයි අමාරුම දේ. ප්‍රශ්න එනවා, රණ්ඩු වෙනවා. හැබැයි මතක තියාගන්න, විවාහය කියන්නේ තරඟයක් නෙවෙයි. ඒක එකිනෙකා පරද්දන්න හදන තැනක් නෙවෙයි. දෙන්නම එකතු වෙලා දිනන්න ඕනේ ගමනක්. එකිනෙකාගේ අඩුපාඩු අස්සේ ආදරය හොයාගන්න. නියම සාර්ථකත්වය තියෙන්නේ එතනයි.